කියන්න හැම මෙච්චර කට්ටිය ඉද්දි ඇයි ඔයා මාව බඳවගත්තේ? අපේ පාටි එකට හොඳ මේජ් කෙනෙක් ඕන කරලා තිබ්බා. පවර්ෆුල් මේජස්ලා ගොඩක් අගනුවර ඉන්නවා. ඔයාට මාව තෝරගන්න නැතුව ඉන්න තිබ්බේ. ඔයා විතරයි මට ඕන කරලා තිබ්බේ. ඒ ඇයි? අනාගත පරම්පරාව දැනගන්න ඕනේ එයාලගේ වීරයා කොච්චර ලස්සන කෙනෙක්ද කියලා. Whatever. මං ආපහු එන්ඩ් එකට යනවා. ඒත් තව හොඳ හේතුවක් තියෙනවා. අපි තුන්දෙනා මැරුණාම ඔයාට මේව නිසා ලොකු තනිකමක් දැනෙන්නේ නැති වෙයි. ආයෙ කියන්න. අපි ජීවත් වුණා. අපි සුරංගනා කතා නෙවෙයි. අපි තුන්දෙනා ජීවත් වුණා. ඔයා එක්ක. මං ජීවත් වෙච්ච පැත්තේ තියෙන මලක්. ඒක මාර ලස්සනයි. මං තරම් නම් ලස්සන නෑ තමයි ඒත්. එහෙනම් අපි යමුද? ෆ්‍රීරෙන් ඒ මල මට ඔයාට කවදා හරි පෙන්වන්න ආසයි. ෂුවර්. චාන්ස් එකක් ආවොත්. මට හිතුණා මෙයාලව මෙතන හම්බ වෙයි කියලා. ඒත් මෙහෙම දෙයක් ගැන හිතුවේ නෑ. පේන විදිහට ඒ චාන්ස් එක අන්තිමේදී ලැබුණා.